अमेरिकानु इतिहासे वडात्म उद्वेगकारी गहनीय 1901 वसरे जनवरी 11 वन दिन कैनसास हे विचिका प्रदेशे मावाद्दिगे अवदियामिन सिटीये इदिरियटम क्रिस्तियानु सोल्दादुवन यनुवेन गायना करमिनी अगे अतेहे केटेरियक तिबु अतर डग्लस मावते जिम बर्न्गे समाज शालाव वेत लंगावो ऐ एतुल पैद्देन दोरवाल हरहा दुवमिन केटेरिय वनमिन कै कसन्नट वुवाय मे तमाय देवियन्गे हस्तय मन अवित्तिन्ने नुमलाव बेबद्दन्गे अपाये निदहस कर गनीमटाय गनुदेन करुवो पैति दोरवाल वलिन कैरी नेशन कन्नाडिवेत बीर बोतल विसिकराती सह ताम केटेरियन गसा विस्की बैरल पोड़ी पट्टाम कराती अवन हाल बार करो मेस्या क्यट गुली वी सिटी है विनाडी की हिपे कट पसु एम स्थाने पेनुने कैंसास सुलिकुनाट्वेन पहर के स्थानयक मेनी एत्तेन में ए होंदे हेटी पहर कैवे है एक गाउम सुलिकुनाट्वेनी तहनाम रैले नियम वरियक वो कैरी नेशन सटनट एलबी सिटी अतर टेलीग्राफ रहन सह केबल विसिन एम प्रवृत्ति वहाम लोपुरा विहिदुवन लदी एके प्रकोपकारी सह प्रबल वो विरोधता मगिन जनता कोप्य एविस සීමට ඇ සමත්ව අතර එය ඉන් වසර 17කට පසු මත්පැන් සඳහා ජාතික තහනමක් පැනවීමටද හේතුපාදක විය. මන්ත්‍රණ සභාවට අවමන් කිරීම සඳහා ඇයට හොඳ සහ සෑහෙන හේතු තිබිනි. ඇගේ නිවස විනාශ කොට තිබුණේ විස්කි විසිනි. පැන්සේකුද ඉතිරි නොකර උදව් අවැසි කුඩා දරුවෙකුද සමග ඇයව තනිකර දමා ඇගේ බෙබද සැමියා මිය ගොස් සිටියේය. මුලින් ඇ කරුණ පැවසීමෙන් හා බැගපත් වෙමින් කැන්සාස්සේ අවන්හල් වසා දමන ලෙස ඉල්ලා සිටියාය. ඇ නිතරම තම පරණ ඕගනය සමාජ ශාලාවක් ඉදිරියේ පදික වේදිකාවක් මත තබා गायना करमें नगर वासीन के आत्मयान वेनुवेन याक्न्या कलाया एत्तेन मेमगिन अवन्हाल गणनावक वासा देमेमट एट हेकिविया एत कैरी नेशन हट मे क्रमे मंदगामी वेडी एकक विया क्रियाशीली बव एट अवश्य विया एबेविन ए समाज शाला तुलट गडुल केबली विसिकिरीमट तम केटेरियन पहर दीमटत पटन गत्ताय एत्त वशेन तमा नीतिय कडकरन बव एतन सिटियाय नमुत एसेम कैन्सासे वसर 20क तिस्से विनाश करमिन समाज शाला विसिंद कर एत्ते नीतिय कडकिरीम बव ए पेवसुवाय ए बियट पत् किसी दिन अयव बिम पेरला पैन गसन लदे वरक अश्वन लवा पागवन लद अतर पोलवलिन पहारदे अगे एटकट कुटुकरन लदे अय मरने दोरकोडिट किया वार करनावकी एह तमा करनु ये देवियान महासे विसिन तमाट देन नियोगे क्रियात्मक किरेमक्याय अय विश्वासकल अतर किसवकिन अयत नवतालीमट नहकिविया देवियान तमा इदिरे पेनिसिट तमाट कथाकल बवया कीवाय अतम विट अय तम बाइबले दिगहरिन विट देवदूतयान्गे अत्तटु गटेन हंड अयट सुनी अतम विट बाइबले सैम वदनक्म सिहिन मुदु आलोक කියකින් දිලිසෙනු ඇතුටු අය. ඇයව අල්ලා සිරගවල් වල දැමීමෙන් කිසිදු වැඩක් වූයේ නැති අතර ඒ සෑම විටම ඇ දෙවියන්ගේ ගුණ ගායනා කරන්නට විය. ඇයව කැන්සාස්සේ බොහෝ සිරගවල් තුලට තල්ලු කරන ලද්දේ ඇගේ මේ ස්තෝත්‍ර මතුරමින් සිටියදීය. ඇයව අධිකරණය වෙත ඇදගෙන ගිය විට තමර්ගේ නීතිඥයා වශයෙන් තමාම පෙනී සිටින බව ඇ ප්‍රකාශ කළාය. විනිසුරුවරයා විසින් කැන්සාස් නීතිය උපුටා දක්වන විට ඇ කෑ ගැසුවේ මෙසේ කියමිනි. අප මේ නඩුව ගෙන යන්නේ කැන්සාස් වල නීතිය අනුව නොවේ. අප මේ නඩුව ගෙන යන්නේ ආගමානුකූල නීතිය අනුවයි. අනුතුරු मगे स्वामी मट दे अम्मा वाय चालियन वाय बलागान विधिया विवाह देवस्थाने पूजक वरयकु बवट पत्वूयेय नमु देशना पवित्वम गेन ओट वडा तमाट देनुमक एतै तीरने कल कैरी ओट बाइबल पाट तोरा दुन्नाय नितरम ओहुगे देशना लियादन लत्ते डेविड धर्मासने हिंदिमिन से श्रावक्यान दिरिगान्वन्नट कथा पवत्वन विट पलमुन पेलिये वाडिवे सिटी कैरी कटहड उस्पहत कलेयुतु तैन वेगवत वियुतु तैन सह अभिनयान दक्वियुतु आकार्यान पिलिबादव ओहुट उपदेश दुन्नाय ओहु प्रमाणवत कालयक देशनय पवत्व बव एट हैगी किय विट आसन अतर प्रवेश मार्गयट एन अय हडनगा पवसुनुये मेसेय होंदाई डेविड अद दवसट ओय होंदटम एते इनपसुव ओहु वहाम देशनय अवसान नोकलेनाम धर्मासने असलट यान अय ओहुगे नासय असलिन्म तदिन बाइबलिय वसादामा ओहुगे हिस उपतिलेपुवे नगरेयमय मम केटिकालाक्
ගණගත් පාසලෙම ඉගෙන ගතිමි. මියගිය පසු ඇය මෙහෙදන් කරන ලද්දේද මා උපන් මිසෝරියේ බෙල්ටන් නගරයේය. මා මලපසුව මෙහෙදන් කරනු ඇත්තේද මේ නගරයේමය. ඇතැම් විට මා කැරී නේෂන් සිටින තැනට යාර කිහිපයක් මෙපිටින් ගණනය කළ නොහැකි සේවස් ගණනාවක් වැතිර සිටිනු ඇත. දකුණු ඩකෝටාවේ පියර්හිදී ඇය වරක් හැසිරුණු ආකාරය මට දකින්නට ලැබුණි. එදින උදෑසන පූජකවරයා විසින් ඇය අකමැති යමක් පවසා තිබුණි. ඇය දේවස්ථානය තුලත් පිටත හැම තැනකදීමත් ඒ ගැන ඇය සිතන විදිහ කිය කියා යන්නට වූවාය. තවත් අවස්ථාවක මා දුටුවේ ඇය පිරිසක් මැද සිටි මිනිසෙකු වෙත කඩා පැන ඔහුගේ කටේ තිබූ සුරුට්ටුව ගැන විසිකොට දුම්කොළ නිසා නුඹෙන් බලුගති නිකුත්වන බැවින් නුඹ ලැජ්ජා විය යුතුයි යනුවෙන් පවසන ආකාරයයි. අශ්වදාවන තරඟ හැර අනිකුත් සෑම දෙයකටම ඇය විරුද්ධ වූයේයයි කිව හැකිය. ඇය ඉපදුනේ කෙන්ටකි ප්‍රදේශයේ බැවින් ඇත්තෙන්ම අශ්ව තරඟවල වරදක් නැතැයි ඇය සිතන්නට ඇත. එහෙත් ඇය මාවත්වලදී තරුණියන් නවත්වා තරුණියන් සමග අශ්වයන් පැදීමට නොයන ලෙස ඔවුන්ට අවවාද කරන අයුරු මා දැක තිබේ. ඇය නිව්යෝක් වෙත පැමිණි අවස්ථාවක මැඩිසන් චතුරාෂ්ට්‍ර උද්‍යානයේ පැවති අශ්ව සංදර්ශනයක් බැලීමට ගිය අතර එහිදී ඇල්ෆ්‍රඩ් වැන්ඩබිල්ට් මහත්මිය රාත්‍රී ඇඳුමින් සිටි බවට ඇය විසින් ප්‍රසිද්ධිය අපහාස කරන ලදැයි යම් මහජන කැළඹීමක්ද ඇතිවිය. කැරී නේෂන් උමතු කාන්තාවක්ද? හොඳයි. ඇගේ දියණිය නම් උන්මත්තකාගාරයක සිරගත කර තබන්නට සිදුවිය. එහෙත් කැරී හට එතරම් දරුණු උමතුවක් නොතිබුණා විය යුතුය. එසේ නම් ඇය කවුරුන්ද? ඇය සුන්දර දේවල් රාශියක්ද සිදු කළාය. නිදසුනක් ලෙස ඇගේ පියා විශාල ලෙස ණය වී මිය යාමෙන් වසර 15කට පසුව ඇය ණය ගෙවා දැමුවාය. ඇය එලෙස ණය ගෙවීමට බැඳී නොසිටි අතර ඇය එම ණය ගෙවතැයි කිසිවෙකුත් අපේක්ෂා කළේද නැත. එහෙත් ඇය ගෙව්වාය. දිවියේ අවසාන වසර කිහිපයකදී දේශන පවත්වා මුදල් ඉපයූ ඇය එම මුදල් සියල්ල දුප්පත් අසරණ මිනිසුන්ට ලබා දුන්නාය. එසේම බේබද්දන්ගේ බිරින්දෑවරුන් සහ දරුවන් සඳහා ඇය විසින් කැන්සස් නගරයේ සමූහ නිවසක්ද ඉදිකරන ලදී. කැරී නේෂන් විසින් කෝප සුසුම් වලින් කැන්සස් තැනිතලාව ගෙනියම් කරන්නට පටන්ගත් කාලයේ අවන්හල් විරෝධී ව්‍යාපාරය දුර්වල සහ බෙලහීන එකක් විය. නමුත් කැරී නේෂන් විසින් ඒ යෝධ සටන් පෙරමුණක් බවට පත් කරන ලද අතර පසුව ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට 18 වෙනි සංශෝධනය එක් කිරීමට එම පෙරමුණ ප්‍රධාන හේතුකාරකයක් විය. කැන්සස් රජය විසින් සිය අධිවේගී මාර්ගයන්ගෙන් එකකට නම තැබුවේ ඇයට ගෞරවයක් වශයෙනි. ඒ කැරී නේෂන් මාර්ගය නම් වන අතර එහි නාම පුවරවල සටහන් වන්නේ කෙටේරියේ රූපයයි.